අවධානමක් අපිට තිබෙනවා. ඔව් අවධානමක් තියෙනවා. අලුත් අවුරුද්ද දෙවනි පොකුරේ දිගුවක්ද මොකද්ද මේ? මේක අලුත් ප්‍රභේදයක් කියලා සැක කරනවා. අලුත් අවුරුද්දේ සංචරණ සීමා පනවන්න තිබුණානේ මිනිස්සු බණී ඇත්ත තමයි. ඉතිහාසය ගැන කතා කළා දැන් ප්‍රතිඵලයක් එන්නේ නැහැනේ. අලුත් මේ යෝජනා කරේ රට ලොක්ඩවුන් එකකට යන්න. සියලුම දේවල් ටික අපි නවත්තමු කියලා. මේ වෙලාවේ ප්‍රමුඛතාවයේ ආර්ථිකයේද සෞඛ්‍යයේද මොනවා කරන්න ජීවත් වෙලා ඉන්න ඕන. කනස්සල්ලෙන් ඉන්න වගේ බවයි පේන්නේ. නීතිය තදින්ම ක්‍රියාත්මක කරන්න සුදර්ශිනී ප්‍රනාන්දුපුල්ලේ අද ඉල්ලා අස් වෙන්න සූදානම්. දේශපාලන ප්‍රශ්නයක් આવුත් ඉදිරියේද අපි බලමු. ගංගා දද්දම්ම කෙනෙක් ICU බෙඩ්යක් වෙන්නේ නැහැ. දැනට එහෙම ඔක්සිජන් හිඟයක් ගැටලුවක් නැහැ. සමහරු කියනවා මාස 3න් කොවිඩ් ඉවරයි. 50ක් අපි පාලනය කරලා. සමහර අය ඉතින් විවිධ ප්‍රකාශ කරන අපිට ඒව නවත්තන්න බෑනේ. අපිටත් ඉන්දියාවේ තත්ත්වය ඇතිවීම වැඩි ඈතක නෙමෙයි. අපිටත් ඒ ඉරණ මත් වෙන්න පුළුවන්. ලංකාවට ඇවිල්ලා නිරෝධායනය වෙනවා සති දෙකක් ලංකාවෙ ඉඳලා ඒ අයට අවශ්‍ය රටකට යන්න පුළුවන්. එහෙම අනුමැතිය ලබා දුන්නා. ඉන්දියාවේ ඉඳලා මේ ක්වොරන්ටයින් වලට ලංකාවට එන සංචාරකයන් මගින් සියල්ලම නවත්තලා. මාෆියාවක් මුදල් හොයාගන්න මේ වෙලාවේ හැරි මොකක්ද? මේ රටේ පුරවැසියන් ආරක්ෂා කරගන්න මොකද ඒක අපේ වගකීම. දෙවන ඩෝස් එක නිසිකාට දෙන්න බැරි වුණොත් ටික දෙනෙකුට මාත්‍රා දෙකම දෙනවට වඩා වැඩි දෙනෙකුට එක මාත්‍රාවක් හෝ ලබා දීම වඩා වැදගත්. රෝගීන් අඩු වුණේ ඇත්තටම අඩු වීමක් නෙමෙයිනේ කෘතිම අඩු වීමක් නේ PCR අඩු කිරීම. මේවා අහුවෙන්නේ පොකුරු පිටි. මේකද එකට උත්සව සමරපු එකට බූරු ගහපු එකට ගමන් ගිය. මේකේ මුල මැද අග කොහෙන්ද ඔයා හම්බුනේ? වා ට්‍රේස් කරලා වැඩක් නැහැ. දැන් සමාජ ව්‍යාප්තියක් වෙලා ඉවරයි. ඉඩමක් ගන්න හොඳ ගෙයක් හදාගන්න කතා කරන්න අප්ලෑන්ඩ් එකට අපි කතා කරමු. මේ පවතින තත්ත්වයේ අපිට මගක් තිබෙනවද ගොඩේම සඳහා? අපි කතා කරන්නේ ප්‍රාථමික සෞඛ්‍ය වසංගත රෝග සහ කොවිඩ් රෝග පාලන රාජ්‍ය අමාත්‍ය විශේෂඥ වෛද්‍ය සුදර්ශනී ප්‍රනාන්දුපුල්ලේ ඇමතුමියත් සමඟ. ඇමතුමිය, ඔබ නිකම්ම නිකං ඇමතිවරියක් නෙමෙයිනේ, විශේෂඥ වෛද්‍යවරයක්, ප්‍රජා සෞඛ්‍යනේ විෂය, ඒ කියන්නේ මේ පවතින තත්ත්වයටම අදාළයි. මේ පවතින තත්ත්වයට නැවත රටපත් වීමේ වගකීම බාරගන්නේ කවුද? ආණ්ඩුවද? එහෙම නැත්නම් ආණ්ඩුවේ බලධාරීන්ද? සෞඛ්‍ය බලධාරීන්ද? ජනතාවද? කවුද මේ වගකීම බාර ගන්න අවශ්‍ය වෙන්නේ? මම හිතන්නේ මේක එක්කෙනෙකුට කියන්න බෑ, හැමෝගෙම වගකීමක්. මොකද රෝගය ශීඝ්‍රයෙන් ව්‍යාප්ත වෙන බව අපි දකිනවා. විශේෂයෙන්ම සෞඛ්‍ය උපදෙස් ලබා දුන්නා සිංහල අලුත් අවුරුද්දට පෙරත්, සිංහල දමිළ අලුත් අවුරුද්ද සමරන්න. හැබැයි සෞඛ්‍ය උපදෙස් පිළිපදින්න විෂය බාර ඇමතිනිය වශයෙන් ඔබතුමිය විශ්වාස කරන විදියට අපි ඉන්නේ රට බරපතල තැනක. පිළිගන්නවා. මොකද පහුගිය දවස් කීපය තුළ සතිය පුරා රෝගීන්ගේ වැඩිවීමේ ප්‍රවණතාව වේගයෙන් වැඩි වෙනවා. ඒක ලොකු අවධානමක් අපිට තිබෙනවා. ලොකු අවධානමක් තියෙනවා. රට පුරා අපි ඔක්තෝබර් මාසයේ දැක්කේ මිනුවන් ගොඩින් ආරම්භ වෙලා රට පුරා ගියා. හැබැයි මේ දැන් රට පුරා විවිධ පොකුරු නිර්මාණය වෙලා තියෙනවා. මේක මොකද්ද? අලුත් ප්‍රභේදයක් කියලා කියන අලුත් රැල්ලක්ද නැත්නම් අලුත් අවුරුදු දෙවනි පොකුරේ දිගුවක්ද මොකද්ද මේ? මේක අලුත් ප්‍රභේදයක් කියලා සැක කරනවා. මොකද වාර්තා වෙන රෝගීන්ගේ රෝග ලක්ෂණ, ඔවුන්ගේ වයස් සීමාවන්, ඔවුන්ට තියෙන සංකූලතා එක්ක අලුත් ප්‍රභේදයක් කියන සැකේ තියෙනවා. ඒක තහවුරු කරලා තියෙනවා මේ මහාචාර්ය නීලිකා මලවිගේ. හැබැයි ඒ කියන්නේ තව සති 3ක් විතර යයි අපිට මේ ගැන හරියට කියන්න කියලා. හරීම ප්‍රභේදය මොකක්ද කියලා කියන්න සති 3ක් විතරයි කියලා. හැබැයි අලුත් ප්‍රභේදයක් තමයි අහඹු ලෙස ගත්ත නියදී හැම එකකින්ම ඒගොල්ලෝ නිරීක්ෂණය කරනවා. විශේෂ බහර ඇමතිවරයේ විදිහට ඇයි අලුත් අවුරුද්දේ සංචරණ සීමා පනවන්න තිබුණානේ? මිනිස්සු බණී ඇත්ත තමයි. මොකද්ද මේ ආණ්ඩුව කරන්නේ? කොවිඩ් උත් නැ දැන් 200 300 මිනිස්සු බයින් එක හරි ඊට වඩා අඩු ගානේ මනුෂ්‍ය ජීවිත ටික බේරෙනවනේ. මීට වඩා දැඩි සීමා පනවන්න තිබුණානේ. මම ඉතිහාසය ගැන කතා කළා දැන් ප්‍රතිඵලයක් එන්නේ නැහැනේ චමුදිත. අපිට අනාගතය වඩා වැදගත් වෙන්නේ. ඒ නිසා අනාගතයේදී අපි රටේ ජනතාව ඉල්ලනවා මේ මැයි මාසේ බොහොම තීරණාත්මක මාසයක්, එළඹෙන සති දෙක තුන ඉතාමත්ම තීරණාත්මක සති දෙක තුන. ඒ නිසා ස්වයං වාරණය සංචරණ සීමා පනවල ගෙදරටම වෙලා ඉන්න අත්‍යවශ්‍ය කාරණාවකට හැර ගෙදරින් එළියට යන්න. අමතු මේ කොච්චර අපි කිව්වත් ඕක කෙරෙන්නේ නැහනේ. අපි එළියට ගියාට අපි දකිනවා මාස්ක් එක තියෙන්නේ නැහය මේ මුකේ නෙමෙයිනේ, නිකටනේ තියෙන්නේ. ඉතින් ඇත්තටම ඒ හින්දා ඇයි ඔබතුමිය යෝජනා කළ බව කියනවා මේ ටාස්ක් ෆෝස් එකට මේ මම කියන්නේ මේ ලොකු අතීතයක් නෙමෙයි ඊයේ පෙරේදා සංචරණ සීමා පනවන්න කියලා. නමුත් ඒකවත් කෙරුණේ නැහනේ. ඇයි ඒ සංචරණ සීමා? අපි ඇත්තටම වෛද්‍යවරියක් විදියට සංචරණ සීමා පැනෙවුවා නම් අපිට පහසු වෙනවා රෝගීන් ටික පාලනය කරලා පැතිරීම වළක්වන්න. හැබැයි රටක් හැටියට ගත්තම සංචරණ සීමා පනවපුවම එන ආර්ථික ගැටලු මම හිතන්නේ ඉතාමත්ම බරපතල. ඔබතුමිය යෝජනා කරේ රට ලොක්ඩවුන් එකකට යන්න කියලානේ. අනිවාර්යයෙන්ම අපි පළාත් අතර සංචරණය හරි සීමා කෙරුවොත් හොඳයි කියන යෝජනාව අපි කෙරුවා. නමුත් ආර්ථික ගැටලු අපි අතීතයේ අත්විඳලා තියෙනවා.
ඒ නිසා මේ ආර්ථිකය අපි ඇත්තටම පවත්වාගෙන යන්න ඕන ජනතාවගේ ජීවන තත්ත්වය අපිට රජයක් හැටියට වගේ කියන්න ඕන ඒ නිසා රජයක් හැටියට ලොක්ඩවුන් කරන තීන්දුව ගන්න ඉතාම අමාරුයි කියලා මට තේරෙනවා නමුත් දැන් ඔබතුමිය කතා කරන්නේ සෞඛ්‍ය විශේෂඥ වෛද්‍යවරියක් වශයෙන් ඒ තියෙන අත්දැකීමෙන් මම එහෙම කෙනෙක් නෙමෙයි ඒතකොට යෝජනා කළේ ටෝටල් ලොක්ඩවුන් එකක් වශයෙන් නේද පළාත් අතර හරි සංචරණේ සීමා කරන්න කියන යෝජනාව ඒක හරි කියලා කියන්නේ يعني අඩුම يعني ටෝටල් ලොක්ඩවුන් එකට යන්න බැරි නම් යෝජනා කෙරුවේ විශේෂඥ වෛද්‍යවරුත් යෝජනා කරේ මේ රටේ ආර්ථික කටයුතු සහ අධ්‍යාපනයේට මුල් තැන දෙලා ඉතිරි සියලුම දේවල් ටික අපි නවත්තමු කියලා. ඒ නිසා අපි යෝජනා කරුවා මේ මාසේ සියලුම රැස්වීම් උත්සව සැනකෙලි සියලුම දේවල් අපි නවත්තමු කියන යෝජනාව අපි ඉදිරිපත් කළා. ඒකට අනුමැතිය ලැබුණා. හැබැයි දැන් වැඩේ තියෙන්නේ ප්‍රශ්න තියෙන්නේ ආර්ථිකයේද මේ වෙලාවේ සෞඛ්‍යද ආර්ථිකය අවශ්‍යයි කොවිඩ් වලින් අපි නෑ කවුරුත් නැහැ කිව්වොත් ඒක මෝඩ කතාවක් වෙනවා. නමුත් මේ වෙලාවේ සෞඛ්‍යයට ප්‍රමුඛත්වය දෙන්න අවශ්‍යයි නේද? ඒ නිසා දැඩි තීන්දුවට යන්න හොඳ නැද්ද? අනිවාර්යයෙන්ම සෞඛ්‍යයට මුල් තැන දෙන්න ඕනේ. මොකද මොනවා කරන්න ජීවත් වෙලා ඉන්න ඕන. මොකද අපි රෝගීන් වැඩි වුණොත් අවදානම් තත්ත්වයේ වැඩි වුණොත් ICU දාන්න ඕන රෝගීන් සංඛ්‍යාව වැඩි වුණොත් ඒක රටට විශාල ආර්ථික බරක් වෙනවා. ඒක මම පිළිගන්නවා. ඉතින් ඒ නිසා දැන් ජනාධිපතිවරයාගේ නිවේදනයේ තියෙන්නේ අපි වගේ රටකට එහෙම ලොක්ඩවුන් එකක් දරා ගන්න අමාරුයි කියන එක. ආර්ථිකය සම්බන්ධව හිතනකොට නමුත් මේ වෙලාවේ ප්‍රමුඛතාවයේ ආර්ථිකයේද සෞඛ්‍යද? නමුත් ඉතිහාසයේත් ලොක්ඩවුන් කරලා ආර්ථිකයට වෙච්ච බලපෑම ඒක ජනතාවට තදින්ම දැනුණා. ඒ නිසා තමයි එතුමා රටේ ජනතාව ගැන හිතලා ඒ කරුණු කාරණා ඉදිරිපත් කළේ. හැබැයි ඉතින් දැන් සීමා පනවලා තියෙනවා. ඉතින් අපිට ඉදිරි සති දෙක තුන හතරක කාලය තුළ අපිට මේ රෝගය ව්‍යාප්ත වීමේ ට්‍රෙන්ඩ් එක අපිට බලන්න පුළුවන්. ඒ නිසා අපි රටේ ජනතාවගේ සහයෝගයත් අවශ්‍යයි. මොකද රටේ ජනතාවට ඒ වගේම තමයි නීතිය තදින්ම ක්‍රියාත්මක කරන්න කියන ඉල්ලීමත් අපි කරනවා පොලිස්පතිතුමාගේ. මොකද ඒක ඉතාමත්ම වැදගත් වෙනවා. මුව ආවරණේ ඔයා කලින් කිව්වාගේ මුව ආවරණේ හරියට පාවිච්චි කිරීම. විශේෂයෙන් මුව ආවරණේ දාගෙන යනවා කතා කරනකොට ගලවනවා. ඒ නිසා අපි ජනතාවගේ ඉල්ලන මුව ආවරණය හැම වෙලේම පළඳින්න. ගෙදරින් එළියට යනවන කොයිම අවස්ථාවකදීවත් මේ මුව ආවරණය ගලවන්න එපා. ගෙදරින් පිට යනවන අත්‍යවශ්‍ය කාරණාවකට යන්න සෙනඟ ගැවසෙන තැන් තියෙනවනම් ඒවා පුළුවන් තරම් ඒවා මගහරින්න කියලා අපි ඉල්ලනවා. අමතිවරයේ වශයෙන් ඔබ වගේ ප්‍රවීණ මේ වගේ තොරතුරු දන්න කෙනෙක් දෙන උපදෙස් පිළි නොපැදීම පිළිබඳව කනස්සල්ලෙන් ඉන්න වගේ බවයි පේන්නේ. මෙහෙමනේ දැන් මම අමාත්‍යවරිය කියන්නේ එක්කෙනෙක්නේ. તો මේකෙදී අපි කණ්ඩායමක් හැටියට ගන්න තීන්දුව తీරනකොට අපිට අවනත වෙන්න වෙනවා. දැන් අපි හිතමු දැන් මම කියලා මම ආයතනයක රැස්වීමකදී මම යෝජනාවක් කරනවා. හයි මගේ යෝජනාව යටපත් කරලා තව යෝජනා උඩට එන්න පුළුවන්. ඒක ස්වභාවයක්. හයි මට කනස්සල්ලක් තියෙනවා. ඔබතුමියගේ වෙනද දකින්න මූණට වඩා ඊතරම් ප්‍රියමනාපත් නැහැ. හිතේ කනස්සල්ලක් තියෙන බව පේනවා. කනස්සල්ලක් තියෙනවා. මොකද රෝගින්ගේ ව්‍යාප්ත වීම ශීඝ්‍ර ව්‍යාප්ත වීමක් අපි දකිනවා. ඒ වගේම තරුණ කොටස් වැඩිපුර ආසාදනයට ලක් වෙනවා. වැඩිපුර ඉන්ටෙන්සිව් කෙයාර් යුනිට් වලට ඇතුල් කරන්න ඕන සංඛ්‍යාව වැඩි වෙනවා. මේක ලොකු බරක් ලොකු වගකීමක් තියෙනවා. ඒ කියන්නේ ඔබතුමිය හිතනවා මම කිව්ව දේ ක්‍රියාත්මක වුණා නම් අද මේ තත්ත්වෙ වෙන්නේ නැහැ නේ කියන එක. එහෙම ඒකට ඒක මම පිළිගන්නේ නැහැ. මට තියෙන ලොකුම අභියෝගය තමයි මේ අපි මේ ආසාදනේ ඉක්මනට කන්ට්‍රෝල් කරගන්නේ කොහොමද කියන ගැටලුව ප්‍රශ්නේ මට තියෙනවා. මම දැන් මෙතෙන්ට එන්න කලින් මට නිවුස් එකක් ආවා. නිවුස් එකක් කියන්නේ වෙබ්සයිට් එකක ප්‍රවෘත්තියක්. ඒකේ තියෙනවා සුදර්ශිනී ප්‍රනාන්දපුල්ලේ අද ඉල්ලාස් වෙන්න සූදානම් කියලා. ඒක සම්පූර්ණයෙන් බොරු. එහෙම හිතන් ඉන්නවද? නෑ එහෙම නෑ. ඒ තරම් කලකිරීමක නෙමෙයි දින්නේ. නෑ එහෙම නෑ. ඌ පසුගියදා ප්‍රකාශයක් කළ තුර මම දේශපාලනයේ සමුගැනීම් උනත් ප්‍රකාශපත් කරන්න ඉඩ තියෙනවා කියලා. නෑ ඒ දේශපාලන ප්‍රශ්නය මගෙන් ඇහුවා. ඒකට දීපු පිළිතුරක් මම. එහෙම හිතන් ඉන්නවද? දේශපාලන ප්‍රශ්නයක් આવුත් ඉදිරියේද අපි බලමු. ඊළඟ මැතිවරණයේදී. ඔව්. හරි දැන් අපේ සෞඛ්‍ය ධාරිතාවයේ අනුව දැන් ICU beds 700ක් විතර ලංකාවේ තියෙන්නේ. නිකන් ඇඳක් දැම්ම කෙනෙක් ICU bed එකක් වෙන්නේ නැහැ. ඒ පහසුකම් අවශ්‍යයි. ඉන්දියාවට ඔක්සිජන් නැහැ. අපිටත් ඒ ප්‍රශ්නෙට මුහුණ දෙමින් පවතින බව තියෙනවා. මේවට මුහුණ දෙන්නේ කොහොමද? අපි ICU එකට යන්න කලින් නවත්ත ගන්න එක තමයි අපේ ප්‍රධාන අරමුණ. ඒ නිසා අපි රටේ ජනතාවගෙන් ඉල්ලන්නේ සෞඛ්‍ය උපදෙස් ටික අකුරටම පිළිපදින්න මේ මැයි මාසය තුල මේ පළවෙනි එළඹෙන සති 3-4 ඉතාමත්ම අවදානම්. ඒ නිසා සෞඛ්‍ය උපදෙස් අනුව කටයුතු කෙරුවොත් ඔබේ පවුල ආරක්ෂා කරගන්න පුළුවන්. අපි මේ ICU එකට යනකම් ඉන්නවා කියලා කියන එක මෝඩකමක්. ඒ නිසා ICU එකට යන්න කලින් රෝගේ පැතිරීම වළක්වා ගන්න ඕන. ඒ වගේම ICU ධාරිතාව වැඩි කරන්න විශේෂම හයි ඩිපෙන්ඩන්ට් යුනිට් ඇති කරන්න. නමුත් ICU beds වැඩි කරනවා කියන එක ප්‍රායෝගිකව කරන්න පුළුවන්ද? මොකද විශේෂඥ වෛද්‍යවරු කියන්නේ මෙවර සංකූලතා ඉතාම ඉහළයි. සමහරකට වාර්තා වෙන්නේ කෙලිම නියුමෝනියාවට ඇවිල්ලා. ඒ නිසා ICU දාන්න වෙනවා. ශ්වසන ආධාරක අවශ්‍ය කරනවා. ඔක්සිජන් අවශ්‍ය කරනවා. තත්ත්වය හරි බරපතලයි. මේ රෝගීන්ගේ වැඩිපුරම දෙනෙකුට ඔක්සිජන් අවශ්‍ය වෙනවා. හයි ෆ්ලෝ ඔක්සිජන් අවශ්‍ය වෙනවා. ඒ නිසා මේ ඔක්සිජන් ප්‍රමාණය තමයි අපි වැඩි කරගන්න ඕනේ. ඒකිනුත් ICU
ඉන්ටිවේට් කරන්න ඕන සංඛ්‍යාව හුඟක් අඩුයි. මේ ඔක්සිජන් එක බොහෝ අය ජීවත් කරවන්න පුළුවන්. ඒ නිසා මේ ඔක්සිජන් ලබා දෙන කැපැසිටි එක වැඩි කරන්න දැනටමත් ගිය සතියේම සෞඛ්‍ය අමාත්‍යතුමීගේ ප්‍රධානත්වයෙන් රැස්වීමක් තියලා අවශ්‍ය කරන උපදෙස් එතුමිය දුන්නා. අද හවසත් අපි රැස්වීමක් ඇඳවලා තියෙනවා. ඒ අවශ්‍ය කරන ඒ ක්‍රමවේද ටික බලන්න. හැබැයි ඔක්සිජන් හිඟවෙමින් යන්නේ මේ වෙන විට. දැනට ගැටලුවක් නෑ. ඒ අවශ්‍ය ආයතනයක කතා කරපුවම ඒගොල්ලන්ගේ කැපැසිටි එක තුන් ගුණයකින් වැඩි කරන්න උන්ට හැකියාව තියෙන බව අපිට දැනුවත් කරලා තියෙනවා. දැනට එහෙම ඔක්සිජන් හිඟයක් ගැටලුවක් නැහැ. මම මේ ප්‍රශ්නේ මීට සති 3-4 කලිනුත් ඔබතුමීගෙන් ඇහුවා. ඒ තමයි සමහරු කියනවා මාස 3න් කොවිඩ් ඉවරයි. 50% අපි පාලනය කරලා ඔබ එහෙම ඒ උත්තරේට ඒ වගේ දේශපාලනික වශයෙන් උත්තරයක් දුන්නේ නැහැ. ඔබ ඊට වඩා වෛද්‍යවරියක් වශයෙන් මේක දන්න නිසා උත්තරයක් දුන්නා. ඇයි මේ වගේ ප්‍රකාශ ඇතමයි කළේ? සමහර අය ඉතින් විවිධ ප්‍රකාශ කරන අපිට ඒව නවත්තන්න බෑනේ. චමුදිත මේ ප්‍රජාතන්ත්‍රවාදී රටක්නේ, කතා කිරීමේ අයිතිය තියෙනවා. හැබැයි ඉතින් ඒ ක්ෂේත්‍රයේ ප්‍රවීණයෝනේ මේක කිව්වේ. ඒ ක්ෂේත්‍රයේ ප්‍රවීණයෝ කියන දේවල් තමයි නිවැරදි උපදෙස් වෙන්නේ. ඒ නිසා මේ කොරෝනා කියන දේ ලෝකෙම තුරන් කරගන්න බැරුව ඉන්නවා. ඒ නිසා තව අවුරුදු 2-3 කොරෝනා එක ජීවත් වෙන්න අපි හුරු වෙන්න ඕන. විශේෂයෙන්ම මේ රටේ ජනගහණයෙන් බහුතරයකට එන්නත ලබා දෙන තුරු. ඒ කියන්නේ එහෙම නැති වුණොත් අපිටත් ඉන්දියාවේ තත්ත්වය ඇතිවීම වැඩි ඈතක නෙමෙයි. වෙන්න පුළුවන්. අපි සෞඛ්‍ය උපදෙස් අහන්නේ නැතුව, පිළිපදින්නේ නැතුව අපි හිතුමතේට එහා මෙහා ගිහිලා මේක පැතිරෙව්වොත් අපිටත් ඒ ඉරණ මත වෙන්න පුළුවන්. මේ අපි මෙච්චර කතා කරන්නේ, විශේෂඥ වෛද්‍යවරු මෙච්චර කතා කරන්නේ මුලින්ම නියපොත්තෙන් කඩා ගන්න පුළුවන් දේ නියපොත්තෙන් කඩා ගන්නවා මිස ඩෝස් ගොඩ ගැහිලා ග්‍රෝසර් ගෙනල්ලා කඩනවට වඩා ඉතාමත්ම පහසුයි, ලාභදායකයි, ජීවිත බේර ගන්න පුළුවන්. මුලින්ම අපි මේක පාලනය කරගන්න. අපි යමෙන් තිබෙන්නේ ඉන්දියාව දෙසට නේද? තාම නෑ. දැන් එහෙම කියන්න බෑ. අපි මෙච්චර කතා කරන්නේ ඉන්දියාවේ තත්ත්වයට පත් වෙන්නේ නැතුව වළක්වා ගන්න. මොකද්ද මාධ්‍ය වාර්තාවක තියෙනවා ඔබ අනුමැතිය ලබා දුන්නා කියලා ඉන්දියාවේ කොවිඩ් රෝගීන් නෙමෙයි, ඉන්දියාවේ සිට යන සංචාරකයෝ රස්සා සඳහා වගේ අයට ලංකාවට ඇවිල්ලා නිරෝධායනය වෙනවා සති දෙකක් ලංකාව බිඳලා ඒ අයට අවශ්‍ය රටකට යන්න පුළුවන්. මොකද ඉන්දියාවට ට්‍රැවල් රෙස්ට්‍රික්ෂන් නෑ, ලෝකෙ විතර ට්‍රැවල් තියෙන නිසා. ඒ අනුමැතිය ලබා දුන්නද? කිසිම අවස්ථාවක එහෙම අනුමැතිය දීලත් නෑ. මට එහෙම අනුමැතිය දෙන්න බලයකුත් නෑ. හැබැයි අද වෙනකොට ඉන්දියා ඉඳලා මේ ක්වරන්ටයින් වලට ලංකාවට එන සංචාරකයන් මගින් සියල්ලම නවත්තන්න රජය පියවර අරගෙන තියෙනවා. කවුද මේ වගේ යෝජනාවක් මේ වගේ අවධානම් සහගත වෙලාවක කරන්නේ? ඒ ගැන මම දැනුවත් නැහැ. ඒතොර ඇයි ගුවන්තොටුපළ හරහා ඔබතුමේ පිළිගන්නවද මේ වගේ යෝජනාවක්? ඒම මොකද මට WhatsApp મેસેජ් එකක් මෙන්න මෙම මේ ගානක් දාලා මෙන්න මේ හෝටලේ එහෙම පුළුවන් කියලා. ඔබතුමේ දකින්න තේසීගිරි ගලත් එක්ක දාලා තිබුණේ. මේ කාට හරි අවශ්‍යද මේක? මාෆියාවක් මුදල් හොයාගන්න මේ වෙලාවේ හරි මොකක් හරි කරන්න? මේක මුදලට වඩා වටින්නේ රටේ ජනතාව ආරක්ෂා කරගන්න. මම විශ්වාස කරනවා අපි සංචාරකයන්ට පුළුවන් තරම් සීමා පනවල අපේ රටේ පුරවැසියන් ආරක්ෂා කරගන්න. මොකද ඒක අපේ වගකීම. අපි මීට වඩා සංචාරක රෙස්ට්‍රික්ෂන් මං කියන ට්‍රැවල් රෙස්ට්‍රික්ෂන් වලට යා යුතුයි නේද? තාම එයාපෝට් එක සම්බන්ධව තීරණයක් අරගෙන නැහැ. විදේශීය සංචාරකයනකොට දැන් නිරෝධායන නීති ටිකක් තව ඉස්සරහට තද වෙයි. ඒ උපදේශ මාලාව සර්කියුලර්ස් දැන් හදාගෙන යනවා. එන්නත් කරන ව්‍යාපෘතිය අවසන් වශයෙන් කිසියම් ආකාරයක දෙවැනි ඩෝස් එක දී ගන්න බැරි වුණොත් අපිට 3,00,000 ගණක් අතේ තියෙන්නේ. 1,264,000කින් දෙවැනි ඩෝස් එක නිසිකාට දෙන්න බැරි වුණොත් අපිට බරපතල ප්‍රශ්නෙට මුහුණ පානවා. මෙහෙමයි, අපි පළවෙනි මාත්‍රාව දෙනකොට නිර්දේශිත වෙන සති 4කින් දෙවැනි මාත්‍රාව දෙන්න කියලා. ඊට පස්සේ තමයි විද්‍යාත්මක තොරතුරු අනේ 10-12 දක්වා ගියා. දැන් තාක්ෂණ කමිටුව තීන්දුව කළා තියෙනවා 12-16. ඒ කියන්නේ මාස 3-4 දක්වා දෙනකොට ප්‍රතිචාර වැඩි කියලා. දැන් අපිට 3,30,000ක් තියෙනවා. දැන් මේ රෝගී වැඩි වීම ප්‍රවණතාවය අනුව තාක්ෂණ කමිටුව තීන්දුව කළා තියෙනවා හෙට ඉඳලා දෙවැනි මාත්‍රාව පටන් ගන්න. 3,30,000ක් අපිට තියෙනවා. 1,06,000ක අපිට පොඩි හිඟයක් තියෙනවා. ඒ නිසා මේ දෙන්න තියෙන්නේ මේ මාසෙ ඉඳලා ජූලි 7 දක්වා. එතකොට ජූලි 7 දක්වා අපිට 1,06,000ක් ඇස්ට්‍රාසෙනිකා ගෙන්වා ගැනීම හැකියාව තියෙන බව මට විශ්වාසයි. හැබැයි දැන් මේ ඉන්දියාවෙන් ගෙන ගන්න පුළුවන්ද කියලා ප්‍රශ්නේ තියෙනවා අපිට. හැබැයි සීරම් ආයතනය නිෂ්පාදනය කරන්නේ ඉන්දියාවට විතරනේ. මේක ගෝලීය ඕඩර්ස් වලට ඒගොල්ලෝ නිෂ්පාදනය කරනවා. ඉන්දියාවට ඉන්දියාවේ අවශ්‍යතාවයවත් 3%කට වඩා අවශ්‍යතාවයක් දීගෙන බැරිවිලා තියෙනවා තාම. ඔව්, එහෙම අවධානමක් තියෙනවා. හැබැයි ලෝක සෞඛ්‍ය සංවිධානය කියනවා ටික දෙනෙකුට මාත්‍රා දෙකම දෙනවට වඩා වැඩි දෙනෙකුට එක මාත්‍රාවක් හෝ ලබා දීම වඩා වැදගත් වෙනවා. මොකද පළවෙනි මාත්‍රාවෙන් පැතිරීම 67%කින් අඩු කරගන්න පුළුවන්, මරණ ටික අඩු කරගන්න පුළුවන්. යම්කිසි ප්‍රතිශක්තියක් තියෙනවා. මේ ප්‍රතිශක්තිය තියෙන කෙනෙකුට නැවත වෛරස් එක ගියොත් ඔවුන්ගේ ඒ ප්‍රතිශක්ති පද්ධතිය ඉක්මනට ක්‍රියාකාරී වෙලා ආරක්ෂා කරගැනීම හැකියාව තියෙනවා. මෙවැනි දරුණු අවසන් වශයෙන් මෙවැනි දරුණු රැල්ලක් මේ තරම්ම දරුණු කිව්වා තමයි බරවල වෙන්න පුළුවන් කියලා. මේ තරම්ම දරුණු රැල්ලක් ඇති වෙන්න පුළුවන් කියලා
යම් කිසියම් ආකාරයක දෙයක් වසංගත රෝග විද්‍යාංශය හරි සෞඛ්‍ය ශාස්ත්‍රයේ ප්‍රවීණ බලධාරීන් හරි කවුරුන් හෝ නොකීමේ වකීම් පිළිබඳව කතා කරන්නේ නැද්ද? අහන්නේ නැද්ද එයාගෙන්? නැහැ. දැන් රෝගීන් අඩු වුණා. අඩු වෙලා නැවත සිංහල දමිළ අලුත් අවුරුදු ඉවර වුණාන් පස්සේ වැඩිවීමේ ප්‍රවණතාවයක් දැක්කා. වැඩිවීමේ වේගය වැඩි කියන බව අපි දැක්කා. ඒ ඒ ඒකම අපි ක්‍රියාත්මක වුණා. හැබැයි රෝගීන් අඩු වුණේ ඇත්තටම අඩු වීමක් නෙමෙයිනේ. કૃතිම අඩු වීමක්නේ PCR අඩු කිරීම හරහා. ඒකනේ. නෑ ඒක පිළිගන්නේ නෑ චමුදිත. මේක PCR අඩු වෙන්නේ රෝගීන් අඩු වෙනකොට ආශ්‍රිතය අඩු වෙනවා. එතකොට PCR කරන ප්‍රමාණය අඩු වෙනවා. ඊට අමතරව රෝහල් වලට එන අයටත් ශල්‍ය කර්ම වලට ප්‍රතිකාර වලට එන අයටත් PCR කරනවා. ඒ PCR පොසිටිව් වෙන රේට් එක අඩු වෙලා තිබුණා. නියුමෝනියා නිසා එන අය අඩු වෙලා. දැන් අහඹු ලෙස කරන පරීක්ෂණ වලින් 75% විතර රෝගීන් වාර්තා වෙනවා. දැන් මොකද ඒ කණ්ඩායම මේවා අහුවෙන්නේ පොකුරු පිටි. මේකද එකට උත්සව සමරපු, එකට බූරු ගහපු, එකට ගමන් ගිය ඒ පොකුරු පිටින් අහුවෙන්නේ. දැන් මේකේ මුල මැද අග කොහෙන්ද ඔයා හම්බුනේ? වා ට්‍රේස් කරලා වැඩක් නැහැ. දැන් සමාජ ව්‍යාප්තියක් වෙලා ඉවරයි. සමහර විට එන්න පුළුවන්. හොඳයි. බෙවෙන්ම ස්තුතියි. අපි කතා කළේ සුදර්ශනී ප්‍රාන්තපුල්ලේ ඇමතුමිය ප්‍රාථමික සෞඛ්‍ය එවැගේම වසංගත රෝග සහ කොවිඩ් රෝග පාලන විෂය භාර අමාත්‍ය විශේෂඥ වෛද්‍ය සුදර්ශනී ප්‍රාන්තපුල්ලේ ඇමතුමියත් සමඟ. බොහොම ස්තුතියි ඇමතුමිය. බොහොම ස්තුතියි චමුදිතායි. බොහොම